welcome back to my channel. අද මම ඔයත් එක්ක ෂෙයා කරගන්නේ රසම රස crepes හදාගන්නේ ගෙදරදීම කොහොමද කියලා. මේ crepes වල ආරම්භය කියනව නම් 13 වෙනි සියවසේදී ප්‍රංශයේ බ්‍රිටනි දක්වා දිව යනවා. crepes වලට විශේෂිත වූ අපන ශාලාවක් ප්‍රංශයේ තියෙනවා crepe ලෙස. crepes වලට භාවිතා කරපු සාම්ප්‍රදායික පිරවුම වන්නේ ලෙමන් සහ සීනි පැණි රස. ඉතින් අද වෙනකොට විවිධ පිරවුම් වර්ග භාවිතා කරනවා මේ crepes වලට. ඒ අතරින් ජෑම්, බෙරි වර්ග, අයිස්ක්‍රීම්, කැරමල්, චොක්ලට්, පළතුරු සහ මී පැණි භාවිතා කරනවා. ඉතින් අද මම පොඩ්ඩක් වෙනස් කරලා තමයි මේ crepe එක හදාගන්නේ කෙසෙල් ගෙඩියකුත් ඇඩ් කරගෙන. ඉතින් කෙසෙල් ගෙඩියක් chop කරගෙන ඒකටම මම බිත්තරයක් ඇඩ් කරගත්තා. කෙසෙල් ගෙඩියයි බිත්තරයයි මික්ස් කරගන්න අතරතුර වැනිලා ඒ වගේම ලුණු කුඩු සල්පයක් සහ බේකින් පවුඩර් මම මේකට ඇඩ් කරගන්නවා. මේ හැමදේම ඇඩ් කරගෙන ඔයාට පුළුවන් හොඳින් මේ විදිහට මික්ස් කරගන්න. දැන් මේ වෙලාවේදී මම මේකට පාන් පිටි ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාගේ අවශ්‍ය ප්‍රමාණයට ඔයාට පුළුවන් පාන් පිටි මේකට ඇඩ් කරගන්න. ඒ වගේම මේ crepes රසවත් කරගන්න ඔයාට පුළුවන් සීනි ස්වල්පයක් ඇඩ් කරගන්න. නැවතත් මම හොඳින් මික්ස් කරගන්නවා මේ දේවල් ටික. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ අවශ්‍ය ප්‍රමාණයට fresh milk ඇඩ් කරගන්න. මේ වෙලාවේදී ඔයාට පුළුවන් ඇඩ් කරගන්න melted butter. එහෙමත් නැත්නම් ඔයා මේ වෙලාවේදී පාවිච්චි කරන්න කැමති oil එකක් දැන් පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් මෙන්න මේ විදිහට ඇඩ් කරලා හොඳින් beat කරගන්න ඕනි. Okay guys, දැන් ඉතින් ඔයාට තියෙන්නේ මේ විදිහට pan එකක් ලිපේ තියාගෙන ඒකට butter එහෙමත් නැත්නම් oils spray කරලා මෙන්න මේ විදිහට batter එක add කරගෙන pancakes ටික එහෙමත් නැත්නම් crepes ටික හදාගන්න. මම හිතනවා මේ recipe එක try කරලා නැති අයට මේක helpful වේවි කියලා. ඉතින් try කරලා බලන්න. මටත් පහලින් comment එකක් තියන්න ඔයාලා මේකට කැමතිද කියලා. එහෙනම් ඉතින් ඉක්මනින් අලුත් vlog එකකින් මුණ ගැහෙනකන් පරිස්සමින් ආදරෙන් සතුටින් ඉන්න. ඒ වගේම මාව subscribe කරපු අලුත් අයටත් ගොඩක් ස්තුතියි ආදරෙයි. ඒ වගේම තාම subscribe කරේ නැත්නම් subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. අද මම හදාගත්ත crepes ටික මම සරසගත්තේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාටත් මේක විවිධ ආකාරයට සරස ගන්න පුළුවන්. මේ විදිහට හදාගත්ත crepes try කරලා බලලා අනිවාර්යයෙන්ම comment එකක් තියන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. bye.